ගුරුවරේ යන්ක්‍රිට් ක්‍රූ එකේ ඊළඟ කතරණත් එක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. එතනද තමයි අපි මේ පාර බ්ලොග් එක පටන් අරගන්න හිතුවේ. ටිකක් වෙනස් බ්ලොග් එකක් වෙයි. දසු මේ පාර අපේ ගමනාන්තයේනේ නාරංගල. නාරංගල කන්න තරණය කරන්න අපි ඉඳානේ. මෙතනින් තියෙනවා බස් එකක් කීනගලේ කියලා. කීනගලේට යන්න මෙතන අපි දැන් තව කිලෝමීටර් 10ක් විතර අපි යන්න ඕනේ. බස් එක අපි ඊළඟට යන්න තියෙන බස් එකෙන් උදේ 9 මාට අපි උදේ 6 ඉඳන් බස් තියනවා කියලා මේ අපිට බස් ස්ටෑන්ඩ් එකේ කට්ටිය නම් කියන්නේ. ඒ වෙලාවේ නෑ වෙන මෙයා මාට් එකක් තියෙනවා. ඉතින් ඔයගලන්ට බදුල්ලට එනවා නම් විදි දෙකක් තියෙනවා. එකක් තමයි ඔයගලන්ට බස් එකේ එන්න පුළුවන් නැත්නම් ඔයගලන්ට කෝච්චි එන්න පුළුවන්. බස් එකේ ගමන ටිකක් ලේසි පහසු නිසා ඉක්මනට එන්න පුළුවන්. සාමාන්‍යයෙන් කොළඹින් අපි 11 මාට පිටත් වුණොත් ඔයගලන්ට බදුල්ලට එන්න පුළුවන් උදේ පාන්දර 5 විතර වෙද්දි. හැබැයි ඔයගලන්ට අත්දැකීමක් ගන්න ඕන නම් වෙනස් විදිහේ අත්දැකීමක් ගන්න ඕන පරිසරෙ විඳින්න ඕන නම් දකින්න ඕන නම් ඔයගලන්ට හොඳම ගමන් මාර්ගය වෙන්නේ කෝච්චිය යන එක. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ කෝච්චිය આવත් අනිවාර්යෙන් පොඩ්ඩක් ගමන වේලාව අතින් ගත්තොත් ටිකක් වේලාව ඉක්මවා යනවා. ඉතින් ඒක තමයි ප්‍රවාහන පැත්තෙන් ගත්තොත් ඔයගලන්ට ට්‍රාන්ස්පෝර්ට් පැත්තෙන් ගත්තොත් වෙන දේ. ඉතින් අපි බලමු මෙතන ඉඳලා බස් එකේ ගිහිල්ලා අපි අන්ත තරණය කරනකොට මොන වගේ දෙයක් වෙයිද, කොහොමද මේ දේ වෙන්නේ, මොකක්ද තියෙන ලස්සන, කොහොමද අපිට පරිසරෙ විඳ ගන්න පුළුවන් කියන ටික. ඉතින් අපි එහෙනම් නාරංගලදී හම්බ වෙමු. අපිට උඩට ගිහිල්ලා බලමු මොන වගේද කියලා.
අත්දැකීමක් ලස්සන අත්දැකීමක් මේ මුළු කණ්ඩායමම ලබා ගත්තා. අපහමාරක් යන් ට්‍රිප් එක තවත් අත්දැකීමක් එක්ක අපි එකතු වෙමු ළඟදී පුතයක් කොලෑපොටම යන්න. මේ ගමන එනකොට දැනෙච්ච විඩාව එක මොහොතකින් නැතුව ගියා. මෙතෙන්ට ආවට පස්සේ මේ දැනෙන සනීපෙට මේ දැනෙන මේ විදින සුන්දරත්වයට ඉතින් අපි හැමෝටම ආරාධනා කරලා සිටිනවා ඊළඟට යන් ට්‍රිප් සහ හරහා අපි ඊළඟ ගමනේදී මේ විදිහටම සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදම සතුටුදායක අවස්ථාවක්, ලස්සන පරිසරයක්, ගහකොළ වැල සතා සීපාවට ආදරය කරන ඔයා හැමෝටම ආරාධනා කර සිටිනවා අපිට එකතු